සුබ දවසක් හැමෝටම. මගේ මේ තුන්වෙනි පැළ සේල් එක අරන් ආවේ. මගේ පළවෙනි එකෙනුයි දෙවෙනි එකෙනුයි පැළ ගත්ත මිස්ලට ගොඩාක් ස්තුතියි. මේ අංක 1 මේ ප්ලාන්ට් එක රුපියල් 50යි. මේ අංක 2 ඒකත් රුපියල් 50යි. මේ අංක 3 ඒක 100යි පෝතෝස් එකක්. මේ අංක 4 ඒකත් රුපියල් 100යි. මේ අංක 5 මුකුණු වැන්න එකක්. ඒක රුපියල් 50යි. මේ අංක 6 බිගෝනියා එකක් තියෙන්නේ රෝස පාට මල තියෙන. ඒක රුපියල් 100යි. මේක කැන්ඩියන් ඩාන්ස් එකක් කහ පාට. මේක අංක 7 ඒක 150යි. මේක අංක 8 ඇග්ලුමා එකක් තියෙන්නේ ඒක 250යි, ඒක ලොකු පැළයක්. මේක අංක 9 ඒකත් 250යි. මේ අංක 10 මේක අංක 10 ඒක 150යි. මේක අංක 11 ඒක ලොකු පැළයක් තියෙන්නේ. ඉස්සෙල්ලා පෙන්නපු එකේ ලොකු පැළයක් ඒක 200යි. මේක අංක 12 ඒකත් 200යි. මේක අංක 13 ඒක 150යි. මේක අංක 14 ඒක ලොකු පැළයක් තියෙන්නේ කට් කරලා හදාගන්න පුළුවන්. ඒක 250යි. හරිම ලස්සනයි ඒ පැළේ. මේක අංක 15 ඒකත් 250යි. ඒකත් කට් කරලා හදාගන්න පුළුවන් ලොකු පැළයක්. ඒක අංක 15. මේක අංක 16 ඒක 150යි. අංක 17 කැලේඩියම් එකක් තියෙන්නේ. හරිම ලස්සනයි ඒකත්. ඒක 100යි. අංක 18ත් කැලේඩියම් ඒකත් 100යි. අංක 19 ඒක 80යි. ඒකත් කැලේඩියම් එකක්. මේක අංක 20 ඒක මේ උඩට මේ සලාද කොලේ වගේ හැදෙන එක. ඒක 20 ඒක 100යි. මේක සිංගෝනියම් 21 ඒක 100යි. මේක අංක 22 ඒකත් 100යි. මේක අංක 23 ඒකත් 100යි. මේක අංක 24 ඒක 200යි. මේක අංක 25 ඒක 150යි. ඊළඟට තියෙන්නේ දිය කූඩලු ටික අංක 26ට. ඒකේ පාට වර්ග තියෙනවා. මේ තියෙන පාට වර්ග තියෙන්නේ. ඒ එකක් රුපියල් 100යි. පාට වර්ග 10ක් විතර තියෙනවා. ඒ එක වර්ගයක් 100යි. මේ පාට ටික තමා තියෙන්නේ. ඔයාලාට හොඳයි නම් පැළ ගන්න මේ මගේ WhatsApp නම්බරයට මැසේජ් එකක් දාන්න. එහෙනම් හැමෝටම බුදු සරණයි.